අයිබුවන් පුංචි දරුවෝ එක්ක ගත කරන්න අපිට ලැබෙනවා නම් අපි හරි කැමතියි පුංචි දරුවන්ගේ කිලිසෙල්ලම් දඟකාරකම් දිහැ බලා ඉන්න අපි කවුරුත් ආසයි ඉතින් පුංචි දරුවන්ගේ ලෝකයට පිවිසෙන්න තියෙනවා නම් මනසින් හරි පිවිසෙන්න තියෙනවා නම් ඒක මං හිතන්නේ අපේ ජීවිතයේ සුන්දර අවස්ථාවක් ඉතින් අපි හැම දිනාගෙම ජීවිතේ लमा काले गेन कथा करनकोट बोहम मिहिरियाव किन युतुव कथा बहा करन अपिट पुलुवां इदीन अपिट मताक्विन अपि अतीतेट यनकुट लमा काले गेन कथा करनकोट पुंचि काले करपु दंग वेड दंग सिल्लम क्रियाकारकम गेन इदीन मे पूर्व लमावी दरुवन्गे पेरपासल वल इगेनुम लबन दरुवन्गे क्रियाकारकम पिलिबंदव लियवुनु पोतक अपिट हमुना अद अपे कृतियक वत वेडसटहनट लमा सिल्लम विश्रामिक ज्येष्ठ कथिकाचार्य एच पियसेन पीरिस महात्मा विसिन लियन लद पिरपासल सह प्राथमिक पासल वल गुरुभवतुन संदहाउ अत्पोताक लमा सिल्लम कृतिय पिलिबंदव अड होरावक कृतियक वत वेडसटहनिन कथा करन्न अपि आराधना कला पियसेन पीरिस महात्म्यट सीएस मेदिरियट ओबतुमन अपि आयुवन कियला मे वेडसटहन वेनुवेन अपि पिलिगन्न लबनवा मुलिम अपि कथा करमु මේ වැඩසටහනේ ආරම්භයක් ගන්න අපි ළමා සෙල්ලම් පෙර පාසල් සහ ප්‍රාථමික පාසල් වල ගුරුබවතුන් සඳහා වූ මේ අත්පොත සම්පාදනය කරන්න නිර්මාණය කරන්න මොන වගේ අදහසක් එක්කද මුලින්ම ඇති වුණේ කියන කාරණාව ඔව් ඉන්දික මහත්මයා මේ මම ක්‍රීඩා අංශයේ තමයි මුලක් කාලයක් වැඩ කරේ එතකොට මට මේ ළමයි ගැන සාමාන්‍යයෙන් අවබෝධයක් ලැබුණා ओयादर मैं वाउनिया विद्यापीठे कथिकाचार्यक्वसींगला होरन गुरुमध्यस्थाने आवट पास उबुतुम अभी एक वेडगरा इतकोट एत्वासे मे पोता लियान्न किला मे वागे पोता लियम किला अभी इंदिग महात्म्य तमाय उबुतुम तमाय मठ अवस्था वलबादुन्नी एन उतमाय मे पुत मठार कालेक इंदा हितेतवी चादहसा इष्टकर गन्न लबुनी लमासिल्लम पोतट पिरवदना एकतुकरनवा क्रीडा हा शारीरिक अध्यापन विषय बार जाति अध्यापन विद्यापीठ वल क्रीडा सह शारीरिक अध्यापन विषय बार विश्रामिक ज्येष्ठ कथिकाचार्य बर्टी पेरेरा महात्मा ये सदहन करनवा अध्यापने ही अवसन पालय प्रशस्त पुरवसीय को निर्माणे किरीमाई लमा सहज लदियावक ऊ केलिलोल बव अर्थवत् जीवन पदनमक सदहा योदागनु लबन्ने कवदासिटद दरुआगे चालक हेकिया असुरेन ओन्गे शारीरिक मानसिक चित्तवेगिक समाजमय सौख्यमय हा सदाचारात्मक हेडगेस्म मगिन निकविद कुशलता सह प्रज्ञाविन पोषित दरुवेक निर्माणे किरीम तुलिन वडात होंद हेटाक अपेक्षा कल हेकी बव अपे विश्वासयाई इतिन होंदम दे दरुवंट अपि हेमदाम कियनवा होंदम दे दरुवंट इतिन ओबत मे पोतपतिन होंदम दे दरुवंट देन्न उत्साह करला तिबेनवा इतिन अपि कथा करनवा निवस नेमति मे कुडा समाजे सिटन दरुवा पासल नेमति महा समाजेट प्रविष्ट वेन्न पूर्व लमावीय संवर्धन मध्यस्थानयकिन एहेम नत्तम पेर पासलकिन विशाल कार्यभारयक इटु वेनवा दैन ओब कोहोमद दकिन्ने ओब विद्यापीठ ज्येष्ठ कथिकाचार्यवरे क्रीडा विषय भार गुरुवरे क्रीडा विषय भार अध्यक्षवरे විදිහට කටයුතු කරලා තියෙනවා බොහොම කාලයක් පූර්ව ළමාවිය සංවර්ධන මධ්‍යස්ථානයක කාර්යභාරය ඔබ දකින්නේ කොහොමද ඔව් ඇත්ත වශයෙන් ඉඳිගු මහත්මයා මේ ඈත අතීතයේදී අර සංකීර්ණ නිවස තුල මේ පෙරපාසල් අධ්‍යාපනය කියන එක නිරතුරුවම ලැබුණා ආච්චි සීයා දෙමව්පියෝ මාමල් නැන්දලගෙන් මේක හම්බ වුණා නමුත් අද සමාජයේ मे दिमापियान दिदनाम रेकिटे आनो इधर मे दर्वागन सोयाबल तरम कपहास एक अत्वासी दें मे काले हटियत मे पिपास लध्यापने इतम वेदगत्लातीन अत्वासी मेक पासलाक्यूअट पासलाक्यन्न बे मुखद मे पासलटे अन्न इसेला दर्वाग पिसूदान मेकिंग किरी से अभी मे पिपासल अकुरियान्न ගණන් හදන්න ඒ වගේ දේවල් අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. දැන් පාසලක වුණත් මුල් වාරයේ ඒව කරන්නේ නැහැ නේ. එතකොට ඇත්ත වශයෙන් මේ පෙර පාසලේදී
බලාපොරොත්තු වෙන්නේ මේ මේක නිදහස් පරිසරයක් පෙර සාසල් කියන නිදහස් පරිසරයක් දරුවාගේ මේ සමාජයට හුරු කළා සමාජානුයෝජනය කරලා දරුවාගේ චාලක හැකියාවන් මේ ස්නායු සංවර්ධනය කිරීමක් ඒ වගේ දේවල් තුලින් තමයි මේ අධ්‍යාපනය ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ ඇත්ත වශයෙන් දරුවාට අකුරු කියා දෙනවා නෙමෙයි දැන් අපි සවන් දීම දරුවාට ගී සින්දු කතාන්තර මගින් කනට ඇහෙන්න හුරු කරනවා එතකොට දරුවා ඒකෙන් කතා කරනවා මේ සමාජයේ කණ්ඩායම එකතු වෙලා එතකොට ඇහුම් ගන් දීම කතනේ හුරු වෙනවා ඒ වගේම මේගොල්ලන්ට මේ අකුරු ලියන්න දෙන්නේ මේ සියුම් මාංශ පේශීන් සංවර්ධනය කරන්න තමයි බලාපොරොත්තු අකුරු ලියන්න නෙමෙයි මේ ඉරි කෑලි චිත්‍ර ඇඳලා කුරුටු ගානේ වැඳලා මේ දරුවව මේ ඇඟිලි හුරු කිරීමත් තමයි මේකෙන් කරන්නේ ඒ වගේ තමයි කියවන්න අකුරු කියවන්න බෑනේ දරුවන්ට එතකොට දරුව මේ රූප බලාගෙන කියවනවා ඒක තමයි ඒතර කියවීම සවන් දීම කතනය ඒ වගේ දේවල් දරුවට මූලිකව හුරු කරනවා මේ පාසලට යන්න ඉස්සෙල්ලා ඉතින් ඒතු ඒක තමයි අපි මූලික පාසලට යන්න පෙර සූදානමක් තමයි මේ පෙර පාසලින් බලාපොරොත්තු වෙන්නේ පිරපාසල් වියේ පසු වන දරුවෙකුගේ මවක් පියෙක් නම් ඔබ මේ වැඩසටහන මං හිතන්නේ ඔබට බොහොම වැදගත් වේවි කියලා වටිනාකමක් එකතු වේවි කියලා මම විශ්වාස කරනවා මේ පිරපාසල් දරුවන්ගේ මව්පියන් අතර මතයක් තිබෙනවා මේක මේ පිළිබඳව අපි අදහසක් එකතු කරමු වැරදි මතයක්ද මේක දැන් ඔබතුමා කතාවෙන් අපිට ආව ඒක ප්‍රවේශයක් ගන්න පුළුවන් වුණා මේ මේ පිරපාසලෙත් අකුරු ඉගෙනුවේ නැත්නම් ඒක හොඳ පෙරපාසලක් නෙමෙයි කියලා මොකක්ද ඒක කියන්නේ ඔව් එහෙම දෙමව්පියන්ගේ මතයක් තියෙනවා මේ පෙරපාසලෙත් අකුරු ගන්නන්න ඕනේ කියලා දැන් අත්ත වශයෙන් දැන් පාසලට ගියත් මුල් වාරයේදී අකුරු ගැනීම නෙවෙයිනේ කරන්නේ ඒ නිසා පෙරපාසලේ කොහොමඩවත් අකුරු ගන්නන අවශ්‍ය නැහැ මොකද එයාගේ මේ සියුම් මාංශ පේශී ඒක ඒ වගේ මේ ඇඟිලි තුඩු වල ස්නායු බොහොම වැඩි මේවෙන් ක්‍රියාකාරකම් ලබා දීලා මේ සියුම් මාංශ පේශීන් ක්‍රියාත්මක කරවන්න ක්‍රියාකාරකම් තමයි මෙහිදී අවශ්‍ය වෙන්නේ. ඒක නිසා මේ පෙරපාසලට යනකොට මෙයාගේ මේ ස්නායු සංවර්ධනයක්. බුද්ධිමය සංවර්ධනයක් වෙනවා මේ ක්‍රියාකාරකම් තුළින්. සියුම් මාංශ පේශීන් හැඩ ගැසෙනවා. එතකොට මේ ඒවට හුරුවක් තමයි ලබා දෙන්නේ. ඒකයි. එතකොට පෙරපාසලේ දරුවන්ට බොහොම සන්තෝෂෙන් මේ කටයුතු කරන්න දෙන්න ඕනි. ඒගොල්ලන්ට විශේෂයෙන් වැදගත් වෙන්නේ මේ සිරිත් සාර ධර්ම සෞඛ්‍ය පුරුදු ඒ වගේ කියන්නේ මේගොල්ලන් පෞර්ෂය සංවර්ධනය කිරීම තමයි වැදගත්. පෞර්ෂය කියන්නේ බාහිර පෙනී විතරක් නෙමෙයි ක්‍රියාපිලිපෙත් ආචාර ධර්ම ඒ වගේ දේවල් ඉතින් ඒක සංවර්ධනය කරන්න එතකොට ඉබේම දරුවා මේ බුද්ධිය අතින් දියුණු වෙනකොට මොළයේ තියෙන ස්කීමා වර්ධනය වෙනකොට දරුවාට පාසලට ගියහම හුඟා පහසුවක් වෙනවා. ඒක නිසා තමයි මේ පෙර පාසලෙන් කරන්න ඕනේ අර සමාජයට හුරු කරලා ඒගොල්ලන් ඉන්ද්‍රිය සංවර්ධනය කරලා ස්නායු වර්ධනයක් ඇති කරලා මේ දරුවන්ට හුරුවක් ලබා දීම තමයි මේකෙන් කරන්නේ. ඒක නිසා අකුරු උගන්වන්න ඉලක්කම් උගන්වන්න යන්න අවශ්‍ය නැහැ. ඒවා පහසුවෙන් ඉගෙන ගන්නවා දරුවා මේ පෙර පාසලේ මූලික කුසලතා ටික ඒගොල්ලන් ලැබුණාම. ඒතර ඔබ සඳහන් කළ විදිහට අසුන්ගත ක්‍රියාකාරකම් අවම සහ බැහැරගත ක්‍රියාකාරකම් වැඩි ප්‍රමාණයක් මේ දරුවන් වෙනුවෙන් ඉටු කළ යුතුයි කියන කාරණාව අපි කතා කළා. දැන් පෙරපාසල් ගුරුවරියකගේ පෙරපාසල් පාලිකාවකගේ කාර්යභාරය මොන වගේ වෙන්න ඕනේ කියලාද ඔබ දකින්නේ? මං හිතන්නේ විශාල පෙරපාසල් ගුරු මහත්මීන් ට දැනුම ලබා දෙන ගුරුවරයෙක් විදිහට කොහොමද ඔබ මේ දේශනවල සහභාගී වෙනවා, ක්‍රියාකාරකම් වල නිරත වෙනවා, වැඩමුළුවට සහභාගී වෙනවා? පෙරපාසල් ගුරුවරුන්ගේ පෙරපාසල් ගුරුවරිකගේ කාර්යභාරය මෙහෙමයි කියලා කිව්වොත් කොහොමද කියන්නේ? ඔව් ඇත්ත වශයෙන් නිදිගහත්මයා මේ පෙරපාසලේ තමයි ඉතා වැදගත්. මොකද ගේක අත්තිවාරමනේ වැදගත් වෙන්නේ. ඒ වගේ පෙරපාසලේදී මේ දරුවා මූලික වශයෙන් හැදගත් වීම තමයි ඉතාමත් වැදගත්. ඒකෝර පෙරපාසල් ගුරුවරු විශාල සේවයක් කරන්නේ. එතකොට මේගොල්ලෝ කරන්න ඕනේ මේ අකුරු ඉලක්කය ඉගැන්වීම නෙමෙයි ඒවා පාසලේදී විධිමත් පාසලේදී දරුවාට පහසු වෙන විදිහට මේ මූලික හැඩගස්මත් තමයි කරන්න ඕනේ. මොකද ඒවා සාමාන්‍යයෙන් දරුවෝ කැමති නැහැ ආසනවල ඉඳගෙන ඉන්න. ඇතුළෙම ඉන්න.
दरुआ परिसरे जीविक या नितरम कमती एलियट यानी एलियट गि गहकोल सता सीपा वेगो लेख कटयुतक एक निशा मे दरुअट पिपाशल इता प्रिय जनक दिपाशल हुदर इडगड़ती हुदर उपकरण तीयनोनी इवागे दरु इतामत कमती पाट वलट एक निशा हे भाई कलुपाट हेर कलुपाट वरी लमा कमती ने कलुपाट हेर अनि तदवर्ण गाल पांति अलंकार गलट प्रिय जनक स्थान विनोनी इवागे मे दरुअत परसरे जी एक सतिग्नि एक निशा मे सत्ट कमती इन पेरपाशले मालू टैंकी कुरलूकूड़ इवागे दरु आशा कैव तीयनोनी इवागे पेरपाश गुरुवर्य मे दरु गुरुवर्य अनुकरण गुरुवर्य हट एंदला नितरम सिनाम सुहुनी इवागे इन्नोनी मुगद युगलांट मवक्वा अम्मगे लांग इंदल ने आनी दरु इधर मवगे या हट मवाक्वागे विनोनी कैतकन वर्ल्ड रतु देनोनी दारुआगे कारदर युवसानोनी इधि मेघ लघुवागी एक निशा पेरपाशले तीयनोनी मे लमे आट अवश्य परिसरे सुंदर लमावीय मे सुंदर लमावीय गतकर अन्न या हुद परिसरे तीयनोनी या सतुटिंग इन्नोनी मैं सतुटिंग इन्नो एंडोफिन किए होमोन के अंगे निष्पादनी लेवल टेकतुनो यदर यागे शरीर निरोगी मतन तरह गया मैं एड्रीन की हॉमोन की इतकोर या नितरम शरीर हानिदायक एक निशा धर्व नितरम सतुटी अंतमी मे पेर पास गुरु क्रियाकारी विनोड़ी उपमत करना लमासेल पोते उप संधान करवा दहावीन पिटुवे पेरपाश धर्वन सदह योग्य क्रियाकारक वर्ग किहिपया संधान करवा स्वाभाविक क्रियाकारक अनुकरण क्रियाकारक तालानुबद्ध क्रियाकारकम एवगेम पंदु एटमलु लनुपोलु वललु क्रियाकारकम मेवनी क्रियाकारकम गणनावक्म ओब संधान करला तिबेनवा निर्माणात्मक क्रियाकारकम मेवनी क्रियाकारकम अपि कथा करम मे स्वाभाविक क्रियाकारकम पेरपासल दरुवेकु तुल पेरपासलकदी लबियुतु स्वाभाविक क्रियाकारकम मुन वगे देवल्द कियन कारणाव ओइंदिगु महात्म्या मे स्वाभाविक क्रियाकारकम कियन्नी मे क्रियाकारक किरीमे हकियाव अपिट उपतिम्म लभिला तीनो हबै मे हकियावन पेन्नुम करन्ने एकेक दरुवगे मेरीमत समग मोकद दैन अपि दरुवे किपुदुन हटी एविदिन्नत बैनी एतोर पेरलेनवा अल्लान्न हकिटनो एविदिनवा ए वगे तमाई दरुवगे वयसत एक्क तमाई मे हकियावन नेन्ने एतोर अपि स्वाभाविक क्रियाकारक कियनेव दरुवंट किया देन्न अवश्य नै मे आर एम मे हकीयावंतीन अभय दर्वा मेरी मत समय प्रदर्शन दे अभी कुरुलांट कूड़ हदन उगन अवश्य नहीं इवागे बाल नगुट आन एक बाल गास्यान इव किम आर एम अविल दीन मे हकीिया इवागे मे पिपाश दर्वन स्वाभाविक क्रियाकारक दिवीम पेनीम विशिगिरीम एलीम पैदीम रिंगीम पिरलीम लिस्सीम कैरकीम इवागे क्रियाकारक इतना मेरा मे पिपाश धर्व मे दक्षता अविलतीन यागे वायसा तेक् मे क्रियाकारक कारण हकिया अविलतीन एक निशा मे से मिथुल धर्व उगान अवश्य ने मेवा कर्ण आईल इतकोटे ये हकिया निशा अभी नुदान्यवाद करण है भाई धर्व मे गीता वेदगा दर्वांट आरक्षा अन्नतुर पिलिबंद हंगी मग्ने अन्नेक पेरपास गुरु विशेष मत आगा नोनी दर्व अन्नतुर वेन्न पुला मुखद ये गोलो दें बोले ज्ञान पारट या बोले ज्ञान हित मिशा वाहन एक दल हितान्ने इवागे मैं मे दर्व पड़ीपेलट हरी आसाय इवा पड़ीपेल नगिन्न बहिन्न हरी आसाय नमूत पड़ीपेल अन्नतुर दायक एक निशा पेरपाशल इंदोट दर्वंट मे अनतुर एन बुला एक विशेष पिपाश गुरु मे दर्व अनतुर आरक्षा कर पोड कल्पना इन्नोनी एक मगिता ओब पिपाश गुरुवरिया नम हुद अदहसा एक तुकला हुद पनविडिया लबादुर नैतुमान मे लमा सेल्लम पोते सदहन करनवा अनुकरण क्रियाकारकम
ඔබ සඳහන් කළා පුංචි දරුවෝ අනුකරණයට ගොඩක් ආසයි කියලා. අපිත් එහෙමයි පුංචි කාලේ. ඉතින් අපි කතා කරමු මේ පෙරපාසල් දරුවන්ගේ අනුකරණ ක්‍රියාකාරකම් මොන වගේද කියන කාරණාව. ඔය ඉදිරියට නෑ මේ දරුවෝ අනුකරණය කරන්නේ ඇත්ත වශයෙන් එයාට හිතලා කරන්න බෑ තාම. මේ වයසේදී මෙයාට හිතලා කරන්න බැරි නිසා අනුකරණය තුලින් තමයි මේගොල්ලෝ ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඇත්ත වශයෙන් මේ දරුවෝ දැන් බස් එක ගියත් අපි ඩ්‍රයිවර් මහත්තයා ළඟ තමයි ඉන්න කැමති. මොකද එයාව අනුකරණය කරන. එතකොට විශේෂයෙන් අනුකරණය කරනවා සතුන්, වාහන, පුද්ගලයන්, සිද්ධීන්. ඒව තමයි අනුකරණය කරන්නේ. එතකොට අනුකරණය තුලින් බොහෝ දේවල් ඉගෙන ගන්නවා. ඒක නිසා මේ අනුකරණය කියන්නේ ඒවට Taman තනියෙන් හිතලා කරන්න බැරි නිසා මුලදී අනුකරණය කරලා ඒ තුලින් තමයි මෙයා අනුකරණය ඉතාමත් වැදගත්. ඔබතුමන් සඳහන් කරලා තියෙනවා තාලානුබද්ධ ක්‍රියාකාරකම් පිළිබඳව මේ පෙරපාසල් දරුවන් සඳහා යෝග්‍ය ක්‍රියාකාරකම් වර්ග අතරට. ඊවැය වැදගත්කම කිලිසදයි කියලා අපි කතා කරමු මේ වෙලාවේ. දැන් ඇත්ත වශයෙන් දරුවෙක් උපදිනකොටම මේ දරුවාට තියෙනවා సౌందර්ය හැකියාවයි චාලක හැකියාවයි. දැන් මව කුසේදී චාලනය වෙනවා. දැන් මව කුසේ ඉන්න දරුවා මවගේ මේ හද ගැස්මේ රිද්මය දරුවාට දැනෙනවා. ඒක තමයි දරුවා අහන මුල්ම ගීනාදේ හද ගැස්මේ රිද්දේ. එතකොට මේක දරුවා උපදිනකොටම මෙයා సౌందර්ය උපදිනකොටම චාලක හැකියාදී. ඒක නිසා මේ දෙක තමයි පෙරපාසලක ප්‍රධාන අංග දෙක. චාල කියන්නේ සෙල්ලම් සහ సౌందර්ය. ඒක නිසා මේ තාලානුබද්ධ තාලයට අනුබද්ධ වෙච්ච එක. අනේ ඔව් තාලයට දැන් ඉබේම බලන්න පුංචි ළමයි සරම සංදේශනය කරලා ලස්සනට ගන්නවනේ. එතකොට ඒ දරුවා තාලේ ඇඟේ තියෙන රිද්ම් එක. ඒක නිසා මේ ඔය රබන් රිද්ම් එක වැඩිකමට පෙළිය තියාගන්න තමයි බැරි තියෙන්නේ. ඔව් ඔයගොල්ලෝ දඟලන නිසා. ඔව් එතකොට මේ මෙයාට විවිධ උපකරණ වලින් ගී සින්දු මගින් පොඩි තාලය දෙනකොට මෙයා ක්‍රියාත්මක වෙනවා. ඉතින් අපි එයා ඒතොර සතුටු වෙනවා. ඉතින් ඒක නිසා මේක ඉතාමත් වැදගත්. දැන් ඔබ ඊළඟට සඳහන් කරලා තිබෙනවා මේ කතන්දර රඟ දැක්වීම වගේ ක්‍රියාකාරකම් කොයි වගේද වටිනාකමක් එකතු කරන්නේ මේ ක්‍රියාකාරකම් වර්ග අතරට. ඔව් මේ මෙමය දරුවා කියන එක්කෙනා ලෝකයේ ඉන්න සුන්දරම වස්තුවනේ. දැන් මෙයා ඇත්ත වශයෙන් මෙයා තාම කුඩා මිනිසෙක් නෙමෙයි. මෙයා ළමෙක්. ඒ නිසා මෙයා ලොකු අය වගේ නෙමෙයි හිතන්නේ. අමුතුම ආකාරයට හිතන්නේ ක්‍රියා කරන්නේ. ඉන් දරුවට මේ සැබෑ ලෝකයක් මවාගත් ලෝකයක් අතර වෙනස තේරෙන්නේ. දැන් අපිට අපි දැන් ඔන්න යකෙක් කෙනා කිව්වොත් ලොකු අය බය නැහැනේ. නමුත් පොඩි එකෙක් කෙනාට දැන් මේ අපි හොඳට ඉඳලා ඔන්න යකෙක් කෙනා කිව්වොත් එයා බය වෙනවා. මොකද අර සැබෑ ලෝකයයි එයා මවාගත් ලෝකය අතර වෙනසක් නැහැ. ඒක නිසා කතන්දර අහනකොට මේක ඇත්තම කියලා තමයි හිතෙන්නේ. ඉතින් ඒ තුලින් කතන්දර තුලින් අපිට චලනයන් කරන්න පුළුවන්. ඔව් ඒකයි ඒ කතන්දර ගීසින්දු වගේ චලනයන් කරන්න පුළුවන්. ඒක කතන්දර කීම දරුවා ආසයි අහන්න ඊළඟට ඒගොල්ලන්ගේ භාෂා කුසලතාවය දියුණු වෙනවා. ඊළඟට ඒ අනුව අපි ක්‍රියාකාරකම් කරන්න පුළුවන්. දැන් කැලේ කියන උඩපයින් ඔන්න සතික් කියන දුවන්න ඔන්න වලකින් පනින්න ඒ වගේ විවිධ ක්‍රියාකාරකම් කරන්න පුළුවන්. දැන් අපි ක්‍රියාකාරකම් වර්ගවලින් අනතුරුව ඔබ මේ පොතේ සඳහන් කරලා තියෙනවා සෙල්ලම් විදුල. මං හිතන්නේ පෙරපාසලක හදවත විදිහට තමයි අපි සෙල්ලම් විදුලක් හඳුනාගන්නේ. මේ දරුවන්ගේ ක්‍රියාකාරකම් සඳහා ඉවහල් වන. ඉතින් ඔබ සඳහන් කරන්න ඔබගෙන් අපි දැනගන්න කැමති මේ සෙල්ලම් විදුලක වටිනාකම. සෙල්ලම් විදුලක් මොන වගේද වැදගත් වෙන්නේ මේ පෙරපාසලකට පූර්ව ළමාවී සංවර්ධන මධ්‍යස්ථානයකට? කොහොමද මහත්මයා මේ අපි දැන් ගමේ හදවත වැවයි කියනවනේ. ඔව් ඒ වගේ මේ පෙරපාසලේ හදවත තමයි සෙල්ලම් විදුල. සෙල්ලම් විදුලේ නැත්තම් පෙරපාසලේ වටිනාකම හුඟක් දුරට අඩු වෙනවා. මොකද මේ සුන්දර ළමාවියනේ ළමයි සෙල්ලම් කරන්න තමයි කැමති. මේ සෙල්ලම් තුලින් දරුවෝ බොහෝ දේවල් ඉගෙන ගන්නවා. ශාරීරික ක්‍රියාත්මක වෙනවා විතරක් නෙමෙයි. ඒගොල්ලන්ගේ ශාරීරික වර්ධනය මානසික වර්ධනය චිත්ත වේගී සමබරතාවය ඇති වෙලා එයා සමාජයට හිතකර පුද්ගලයෙක් වෙනවා. බොහෝ දේ ඉගෙන ගන්න. ඒතකොට සෙල්ලම් මිදුල සාමාන්‍ය ඉඩකඩ තියෙන්න ඕනේ. අනුතරදායක නොවන විදිහට තියෙන්න ඕනේ. එතකොට පෙරපාසලේ හදවත තමයි සෙල්ලම් මිදුල. මේකෙදි විවිධ ක්‍රියාකාරකම් කරනවා.
अत्वासिंग अभी विविध उपकरण वगैन क्रियाकार काम करना था वो तीनों अभी तुम सेल्लम मिडुले प्रधान वासी वैली तीरुवक अविदीन नलामाइट ये तो कुछ वैली गोड़े अविदीनों कोटा अत्वासिंग पावहान नेतुवा यागे काकुलट अर वैली ऐने नो कोटा मेरा इस्नाव इधर के मुले इट पानी इट गिहिल ला सिउ मिस्नाव इन में अंगली जाले विसरी है ना सुबह हवे तो हरी क्या में थी क्योंकि जाले एक सेल्लां कराने पड़ी जाले तथा गैमुरु नहीं का जाले एक दिन बीए नहीं थी ना जाले पावे ने द्रावी जाले गिले ने द्रावी जाले दीवे ने द्रावी वो अगेन इगर करने ये इधर हमें यार कोम पिट्टू हादेन हो कोम पिट्टू वालं हदला बार पारिमा उसे मीटी बाव अरे गणित संकल्पत इगर करने ये वाके पूंछी विद्या की वाके कॉम्प्यूटरली मोस्ट तरह उपकरण तीन अभी कथा करें अभी विश्वास करना विधि सेल्लम्मिदुलक उपकरण मंगीता रुपया दहस गणना वेदंक कॉन्क्रीट यकड वाणी इवनी द्रव्य वलिता उपकरण कदल तीन निर्माण कलती बेनि मगर मेक वाणिज्यवादी पेत्र बरवेला वगे की प्रहितेनवा नमूद उभगे सेल्लम्मिदुल पोते लमा सेल्लम पोते सेल्लम्मिदुल निर्माण किरी मेदी अपीट मे स्वाभाविक स्वबाधहामेन लबागन पुलवांग अमुद्रव्य रसक इकतु करला इवनी उपकरण राशिया निर्माण कर गण हेटी उब संधान कलती बेनवा मे पोते अभी एं कि पिलिबंधव कथाकू पुआकर बेदिवीम गलिंगलट पेनीम अल्लिपेनीम दले नगीम वक्राकार दले नगीम मेवनी क्रीडा गणना उप संधान करती ना कहमद मे उपकरण मनोवागे दीवाल हदागा मंगिता दुष्कर पलात्ल दुष्कर प्रदेश पेरपासल पालिकावान दिमाउपी अंट विशाल गेटलुवा एति मे दहस गणना मुदल वेदंकल तमंगे पेरपासल वेनुवेन पूर्वलमावी संवर्धन मध्यस्थान वेनु मेवेनी क्रीडा उपकरण स्थानगत किरीम सह मिलदी गनीम इदिन ओंट होंद अत्वलक वेवी होंद पनिविडियक वेवी मे वेडसटान नरमन वनां तमंगे पेरपासलट सोबादहामी अमुद्रव्य उपयोगी करगिन क्रीडा उपकरण निर्माण किरीम संबंधी अभी कथाकर ज्येष्ठ कथिकाचार्य तो मन मनोवदे उपकरण किल सह मनोवदे लागन पुल अमुद्रव्य किल सेल्लम्मिदुले तीन्ने कलिंगी स्वभाविक्रियाकार ये स्वभाविक्रियाकार दिवीं पनीं नगीं बसीं एल्लीं पेद्दीं पेरलीं ओवा तीन स्वभाविक्रिया इधर मे सेल्लम्मिदुले उपकरण हदला तीन्ने मे स्वाभाविक क्रियाकार काम करन्न परिसरयत्तम हदला दीरती एतकोट मे सेल्लम्मिदुलेदी अपि स्वाभाविक क्रियाकारकम् करणवनं अपि विशाल मुदलक् वियदम् कल्लत् मेवा गन्न पुलुवन् मे गमे परिसरयेन होया गन्नत् पुलुवन् एत वशयेन मे दरुवा परिसरयेट हरि कमति परिसरये तीन द्रव्यवलट हरि कमति मोकद दरुवत् परिसरये निर्माणयक् नि सेल्लम् करन्नत् कमति परिसरये द्रव्येक कुरुम् बेट्टि मेसेम पोल्पिति हरका ओ वगे वैन्नि लमयि कमति එතකොට මේකෙදී අපිට සෙල්ලම් මිදුලේ උපකරණ බොහොම සරලයි දුවන්න මේ ළමන්ට මේ ඇවිදීමට හදලා දිනවා ඇවිදින්න අර ඒ දණ්ඩියාම ඒ දණ්ඩියාමෙන් ඇවිදීම විතර නෙවෙයි තව සම්පර්තාවය දිනු වෙන දැන් පුංචි ළමයි කකුල් පලාල කරලානේ ඇවිදින්නේ ඒ බැලන්ස් එක ගන්න ටයර් මත අපි ටයර් වල ගිහිලා තියෙනවා ඔව් ඔව් ටයර් මත ඇවිදින කොට සම්පර්තාවයකුත් වෙනවා අනික ටයර් ගාන සංඛ්‍යා පිළිබඳ අවබෝධය එනවා ආරෝහණ අවරෝහණ සමහර ටයර් උඩින් මෙහෙම තියෙනවානේ හැඩේට ඒතර ආරෝහණ අවරෝහණ පිළිබඳ අවබෝධතාවය සංඛ්‍යා අවබෝධතාවය සමබරතාවය ඒ සියරම ලැබෙනවා ඒ විතරක් නෙවෙයි ටයරයක් ඇතුලේ රිංගනකොට මේ ඉඩ කඩකින් කොහොමද යන්නේ මේ හුරුව ලැබුණාම දරුවා පස්සේ කාලෙක මේ පේලි අතර අකුරු ලියන්නත් හුරු වෙනවා ඒ අවබෝධයත් ලැබෙනවා ටයර් වලින් රිංගන් ටයර් උඩ ඇවිදින්න तब दीवी पेनी मर गाली गल पेनी यह बहुम सरल है इला नगिन बाहिनी दोल का इनिम वेल इनिम इधर नगीम बहिम बिल बंद आबोधे अक्लो को इन्नी इवे आबोधे अक्ल व्यायाम लभिन अभी लिस्सन बोट गए रूट गया रूट गे लिस्सा लेना मे कोहोद सांबारो इन मे
කොහොමද අල්ලගන්නේ බැලන්ස් කරගන්නේ කොහොමද එතකොට උංචිලාව ගත්තත් එහෙමයි උංචිලාව පැද්දෙන වාර ගාන ඒ වගේම උංචිලි වාරම් ඉහළ පහළ බව දැන් ගොඩාක් මේ සෙල්ලම් කරන අතරේ දරුවා ගොඩක් දේවල් ගැන ඉගෙන ගන්න ඒකයි ඒ ගොඩාක් එතකොට ඒ වගේව තියෙනවා ඊළඟට මේ සීසෝව ඒ වගේම ගොඩක් දේවල් ළමයට ක්‍රීඩා ව්‍යායාමයක් වගේම සතුටක් වගේම දැනුමකුත් නොදැනීම ලැබෙනවා ඒකයි මේ මේකරි දරුව සෙල්ලම් කරන්නේ සතුට සඳහා හැබැයි සතුට සඳහා සෙල්ලම් කරාට නොදැනීම ශාරීරික වර්ධනයක් වෙනවා ඒ වගේම ශාරීරික සංවර්ධනයක් වෙනවා හැම අතින්ම ඒතකොට හොඳ පුරවැසි බිහි කරන්නේ මේ संबंध करमा कृत्य पीलिबंध कथाभाकरण अदट अभी संबंध हिटपू ज्येष्ठ कथिकाचार्य पीएसएन पीरिस महात्मा लमा सेल्लम कृत्य पीलिबंधव අද කතා බහ කරන්න සියස මෙදිරියට පැමිණීම පිළිබඳව එහෙමනම් අපි අද වැඩසටහන මෙතනින් නිමවටපත් කරනවා තවත් අලුත් පොතක් එක්ක නවමු පොතක හැඩරුව විමසන්නට කෘතියක වත වැඩසටහන් තුලින් ලබන සතියේත් හමු වෙන තෙක් අපි ඔබෙන් අදට සමුගන්නවා